Welcome back to MSN Construction YouTube channel. ඉතින් අද මේ channel එකෙන් මම ඔයගලන්ට අරන් ඉන්නේ septic tank and soakage pit details එකක්. details ගැන තියෙන plan වල අපි අඳිද්දී එන මේ typical detail එකක් තමයි දෙන්නේ soakage pit එකටයි septic tank එක සම්බන්ධ. ඉතින් ඔයගලන්ට බැලුවොත් මේකේ පේනවා first උඩින්ම මම පෙන්නුම් කරලා තියෙනවා plan view එක. septic tank එකේ soakage pit එකේ septic tank එක තියෙන මොන පැත්තේද septic tank එක මෙතන රූපය අපිට පෙන්වන්නේ වම් පැත්තෙන් soakage pit එක තියෙන්නේ අපේ දකුණු අත පැත්තෙන් හරිද එතකොට මේක ඇවිල්ලා typical detail එකක් house plan එකකට ඇඳපු ඉතින් මම ඔයගලන්ට idea එකක් දෙන්න තමයි මේක අරන් ආවේ අද සාමාන්‍යයෙන් මේකේ scale එක මේ detail එක අපි දෙන scale එක අඩි වලින් දෙනවා නම් 2 feet to an inch හරි අඟලකට අඩි 2ක් නිරූපණය වෙනවා හරිද අඟලකින් අඩි 2ක් පෙන්නුම් කරනවා හරිනේ ඒ විදිහට තමයි මේක ස්කේල් කරලා තියෙන්නේ එතකොට ඉස්සෙල්ලා මේ එතකොට මම කිව්ව විදිහට plan view එක තියෙනවා ඊට පස්සේ ZZ section එක කියලා කියන්නේ මේක හරස් කැපුමක් තමයි පෙන්නුම් කරලා තියෙන්නේ septic tank එකේ soakage pit එකේ එතකොට මම කියවපු විදිහට මේකේ dimensions පැහැදිලිව දාලා තියෙනවා. උදාහරණයකට ගත්තම plan view එකේ පේනවා අපිට septic tank එක. ඒකේ septic tank එකේ අපිට දිග පළල ගැන idea එකක් ගන්න පුළුවන් internal dimensions දාලා තියෙනවා. ඒ වගේම ඒකේ දිග සම්බන්ධ අපිට දැනුමක් ගන්න නම් ඒක ZZ section එකෙන් පෙන්වුම් කරනවා ඇතුළ දිග දීලා තියෙනවා ඒ වගේ අපිට කියලා තියෙනවා මේකේ අඟල් 6ක් thickness තියෙනවා brick work එකක් use කරලා තියෙනවා ඒකේ මේ wall එකට septic tank wall එකට ඒ වගේම අපි දන්නවා මේක පොළොව level එකෙන් හරි පොළොව level එකෙන් පහත්තට තමයි මේ දෙකම තියෙන්නේ පිහිටන්නේ septic tank එකයි soakage pit එකයි අනිත් දේ තමයි කියන්න ඕන දැන් ඕකේ දැන් මම කිව්වා මුලින්ම septic tank එක තියෙන්නේ වම් අත පැත්තේ soakage pit එක තියෙන්නේ මේ දකුණු අත පැත්තේ. ඒතර බලන්න පුළුවන් ඕගලන්ට ඉස්සෙල්ලාම පෙන්නලා තියෙනවා soakage pit එකේ wall එක. හරි. ඒ කියන්නේ ground level එකෙන් සාමාන්‍ය සාමාන්‍ය අපි අඟල් 6ක් නැත්තම් උඩින් තමයි floor level එකෙන් අඟල් 6ක් උඩින් වගේ තියාගන්නවා. පොළොවෙන් උඩට හරිද අඟල් 6ක් වගේ තියාගන්න ඊට පස්සේ එතන ඉඳලා තමයි අපි වෝල් එක බඳිනවා සාමාන්‍යයෙන් අඩි 3ක් වගේ මේකේ අරන් තියෙනවා මේක විදියට අඩි 3කට තමයි 9 inch brick work එකක් ගිහිල්ලා තියෙනවා වටේටම soakage pit එකේ septic tank එකේ නම් ගිහිල්ලා තියෙන්නේ thickness එක 6ක් වෙච්ච brick work එකක් තමයි කරලා තියෙන්නේ walls විදියට හරිද එතකොට මේකේ යට septic tank එකේ base concrete එකක් දාලා තියෙනවා. ඒකේ detail එක මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් ඔයගලන්ට පැහැදිලිව. ඊළඟට soakage pit එකේ පතුල ඉතින් අර යටට එනකොට දන්නවනේ අපි දැන් මේක අර අඩි පොළොව level එකේ ඉඳලා චුට්ටක් උඩින් සැලකුවම අඩි 3ක් පල්ලෙහාට තමයි අර බිත්තිය බඳින්නේ. ඉතින් පල්ලෙහාට තියෙන්නේ හාරගත්ත අර අපි හිතමු කබොක් පස් කියලා soil strata එක soil එක මේ කබොක් පස් කියලා. ඒතර ඒකෙන් ඒ පස සහිත පොළොවක් තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. ඉතින් එතනින් එහාට excavation එක කරාට ඒ පස් වලින් තමයි ඒක සම්පූර්ණ මේ trench එක තියෙන්නේ. පස් trench එකක් තියෙන්නේ. ඒක සම්පූර්ණයෙන්ම අර කේතුවක් shape එකට තමයි පල්ලෙහාට තියලා තියෙන්නේ. ඒ කියන්නේ එන්නේ අර උඩ diameter එකට වඩා පල්ලෙහා diameter පොඩ්ඩක් tapering වෙන විදිහට තමයි ගිහිල්ලා තියෙන්නේ cylindrical shape එකට. හැබැයි tapering එකක් වෙන්නේ. කියන්නේ එන්න diameter එක අඩු වෙලා ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේ තමයි වල හාරගෙන තියෙන්නේ. ඉතින් ඒකේ පතුලේ details අපිට දීලා තියෙනවා කොච්චරක් පළලක් තියනවද පල්ලෙහා උඩ පළල දීලා තියෙනවා. diameter එක දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ section එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මේක සාමාන්‍ය plan එකකට ඒ කියන්නේ ගෙදර plan එකකට ඇඳපු septic tank and soakage pit details එක. එතකොට ඕගලන්ට මේ සම්බන්ධව ගැටලු තියෙනවා නම් comment section එකෙන් අහන්න පුළුවන්. ඒ වගේම දැන් මේක සමහරකට කට්ටියට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ විදියටමද කරන්න ඕනේ නැහැ.
මේ විදියටම නෙමෙයි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. සමහර කට්ටිය සෙප්ටික් ටැංක් එක වෙනුවට ඒගොල්ලන් අර හියුම් පයිප් වගේ එන්නේ. ඒ කියන්නේ කොන්ක්‍රීට් සිලින්ඩර්ස් දාන වෙලාවලුත් තියෙනවා. ඉතින් ෂේප් එක තමයි වෙනස් වෙන්නේ. හැබැයි අපි හරියට සැලකිලිමත් වෙන්න ඕන. ඉන්ෆ්ලුවන්ට් එකේ එෆ්ලුවන්ට් එකේ හරියට ඒ අදාළ ලෙවල්ස් වලින් තියාගන්න. මේ ඒ වගේම ඉන්ලට් එක, ඒ කියන්නේ ඉන්ලට් එක සහ අවුට්ලට් එක, ඒ කියන්නේ දැන් සෙප්ටික් ටැංක් එකේ අවුට්ලට් එකෙන් කෙලින්ම කනෙක්ට් වෙන්නේ සෝකේජ් පිට් එකට. සෝක් වෙන්න තමයි මේ තියෙන්නේ. හරි. එතකොට මේ පිළිබඳ හරියට අවබෝධයෙන් සැලකිලිමත් වෙලා මේ ඩීටේල් එක අඳින්න කියලා තමයි ඔයගලන්ගෙන් ඉල්ලා සිටින්නේ. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මට හිතුනේ මේක සිංහලෙන් කරොත් හොඳයි කියලා. ඒකයි මම මේ වීඩියෝ එක සිංහලෙන් කරේ. ඔයගලන්ට ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. Thank you very much.